සරා සඳ පවා අවපසදාට යයි කැපි. පිරිවරා සිටියට තනි වෙන දිනක් නැත අපි. වරා මල පවා ඇත ගුණ දරාගෙන පිපි. ඔය තරහ අරගෙන මොකටද මරාගෙන අපි? තරහ අරගෙන මොකටද මරාගෙන අපි? අපි හෙව්වේ වාසියයි පසුපස දිව්වේ කාසියයි. පැණි බූන්දි දෝසියයි ඒකෙත් කූඹි රාසියයි. කවි සින්දු පාටියයි බරඟවි බයිලා ආටියයි. අපි උන්ට කෝටියයි අනේ උන්. අර මට ඕන කරන්නේ හැමතිස්සෙම ඔය පෙන්නන්න. ඉස්සරහ කටවහත් වදිනවා. ඉස්සරහ කටවහ වැදුනට කමක් නෑ. ඒක ඇත්ත දකින්න ඕන. මිනිස්සු හිතනවා මේ එක රෑෙන් පොහොසත් වෙන්න, එක රෑෙන් සතුටු වෙන්න, අරවා ගන්න. එක එක්කෙනාගේ ලැබීම වෙනස්. ඒ අම්මා තාත්තා හිටපු අයට එහෙම අවුලක් නෑ. අනේ මිනිස්සුන්ට එහෙම නෑ. අනේ කවුද ඉන්නේ? මම මේ ඉතාලියේ නොගිය තැනකුත් නෑ, ගිය තැනකුත් නෑ. හැම කෙනාම එහෙමයි, කොහෙත් එහෙමයි, ලංකාවෙත් එහෙමයි, කොහෙත් එහෙමයි. මට මේ පහුගිය කාලේ 2022 පෙට්‍රල් ටිකක් ගන්න ඔය ජූට්ලා එහෙම මේකට හයර් කරපු මිනිස්සු සත්තු වගේ. ඒ වගේ මිනිස්සු සමාජයක අපි ඉන්න ඒක ඉතින් අපේ මිනිස්සුන් බලාපොරොත්තු වෙන හොඳ නෑ. හොඳ මිනිස්සුනේ ලංකාවේ ඇවිල්ලා ඉන්නේ, මෙහෙ ඇවිල්ලා ඉන්නේ. හොඳ මිනිස්සුත් ඒ අතර ඉන්නවා. ඇඟිලි පහම එක වගේ නෑනේ. ඉතින් ඒක නිසා ඔවා තේරුම් අරගෙන කාටවත් කියලා වැඩක් නෑ. යථාර්ථය දකින්න එපා. එහෙම තමයි ජීවත් වෙන්න. ජීවිතේ කටුකයි යන්නේ. උඹ තනිද? උඹට කෑ, උඹ කාලද? උඹට අහන්නේ විස්කිද? උඹ නම් ඉතාලිනේ. කවුරුත් පිළිගන්නේ නෑනේ. නෑ කිව්වත් පිළිගන්නේ නෑ. ඒ කියලා වැඩකුත් නෑ. කාටවත් කිව්වයි කියලා වැඩකුත් නෑ. ඉතින් ඒක හන්දා ඔය දවසක ඔබත් යන්න. ඔබත් ඇවිල්ලා බලන්න. ඔබත් ඇවිල්ලා ඒ විඳින දුක ආපු හන්දා එහෙම නිසා ලංකාව මොන තරම් සුන්දරද, ලංකාවේ තුන් වෙනකල මිනිස්සු හරි සතුටින් ඉන්නවනේ. මිනිස්සු මාර සතුටකින් ලංකාවේ ඉන්නේ. හරි හරි. අපි අපේ ජීවිතේ අපේ ගෙවෙන කාලය යන වයසට තනිකම ඕක අපිට මොන සල්ලි හම්බුණත් ඇත්ත ඔය ඕක දන්නේ නෑ කවුරු..